යාළුවනේ අපි මෙතනට ගේන්නේ හුඟක් සිංහ චරිත. අදත් ඒ වගේ සිංහයෙක් අපි ඔබ වෙත ගෙනාවා. මේ ඇවිල්ලා කැලණියේ සිංහයා. එහෙම නැත්නම් හිටපු සිංහයා පිළිගන්න ආචාර්ය සිංහ සිල්වා. ඔබ හරි කොට උඩ මං නියම සිංහෙක් තමයි. හැබැයි සිල්වා අයියේ මම ડોක්ටර් සිල්වා අයියා කියවට කමක් නැහැ නේ. කිසි ප්‍රශ්නයක් නෑ කොට උඩ මං ගමේ කොල්ලෙක්. රයිට්. කාලෙකින් ඔයාගේ සිංහ පාට අපි දැක්කේ නැත්තේ ඇයි? ජනතාවට මාවම ඕන වෙනකන් මං ටිකක් නිශ්ශබ්දව ඉන්නවා කොට උඩ. මැදමුලනේ කෝල් ආවේ නැද්ද? මැදමුලනෙන් කෝල් එනවා තියා මැදමුලන දැන් නටබුන් බවට පත් වෙලා කොට උඩ. ඇයි දැන් එහෙ නැද්ද සිංහයෝ? ඒ සිංහයෝ දැන් නෑ. දැන් ඉන්නේ සින්නයෝ. උන් දැන් අර දූපත් වල ගාල් කරලා. ඇයි උඹ දන්නේ නැද්ද? හැබැයි මොකද්ද ડોක්ටර් සිල්වා අයියේ මේ සිංහ පවුලට උනේ? ඔක්කොම උනේ මයින මට කොට බුදා ඉඳලා කොට උඩ. ඒ මොකේ? දවසක් මෑන් මාව මැදමුලනේ කාමරයකට එක්කන් ගිහින් නෙළුවනේ හම්බානෙට. අප්පද බෝලි ඒ මොකෝ? මං ඉතින් මේ යකා පොඩි කාලේ ඉඳලා දන්නවනේ. ඔව් ඉතින් ඒ කාලේ කරපු හොර වැඩක් මං පබ්ලික් කරා. ඒකට මට නෙළුවමු. ඒ පාර මං බේරෙන කාමරේ පුරා දිව්වා කොට උඩ මේ කහ දිගටම නෙලන්න ගත්තනේ. බේරෙන්නම බැරි තැන මට මොකද්ද අහුණා මං අල්ලලා එක මිරිකිල්ලක්. ඒක නියමයි. මෑන් එහෙමම සිහිය නැතුව වැටුණා. ඉන් පස්සේ මං ජනේලෙන් පැන්න ටාසන් වගේ කොල්ල මාරු. මං එහෙමම ගෙදර ඇවිත් නිවුස් බැලුවා. ඒ මොකටේ? කියන්න බෑනේ කොට උඩ බ්‍රේකින් නිවුස් එකක් යයිද කියලා. ඒ කියන්නේ මම මර බයේනේ මිරිකුවේ කොට උඩ මෑන් දිවංගත වුණාද දන්නේ නැහැ. ඒක උන්නේ නැහැ නේද? ඒ උනාට ආරංචි වුණා සතියක් හොස්පිටල් එකේ. ඉතින් බලන්න ගියාද? ගියා මාරි බිස්කට් පැකට් එකකුයි කෙල් ඇවරකුයි අරන් ගියා. මෑන් මොකද කිව්වේ? මෑන් පිටියේ අසහියෙන් මගෙන් ඇහුවා කොහොමද කෑම කියලා. මං කිව්වා අති විශිෂ්ටයි සර් කියලා. අප්පා ඉතින් ඔයා යහන්න තිබ්බේ කෑම කොහොමද කියලා? නැහැ කොට උඩ මිරිකිල්ල කොච්චරද කියනවනම් මේකට ඒක මතක නෑ ඌට මතක ඌ මට ගහපු එක විතරයි. හොඳයි ડોක්ටර් සිල්වා අයියේ මම මෙහෙම අහුවොත් එහෙම ඔබට අතීතයට යන්න හැකියාවක් ලැබුණොත් මොකද කරන්නේ? අන්න හොඳ ප්‍රශ්නයක් කොට උඩ. මම යනවා මින් අවුරුදු 75ක් අතීතෙට. ගිහින් මේ රටේ වෙච්ච ප්‍රධානම වැරද්ද නිවැරදි කරනවා කොට උඩ. මොන වැඩේද? රටට වැඩදායක දෙයක් වෙන්න ගියා හැබැයි ඒ වැඩේ හරියට කෙරුන්නේ නැහැ. මම අතීතයට ගිහින් ඒ වැරද්ද නිවැරදි කරනවා කොට උඩ. පැහැදිලි කරන්න බලන්න. කොට උඩ මීට අවුරුදු 75කට කලින් මැදමුලනේ හිටියා ප්‍රභූ පවුලක්. සාටකයක් දාගත්ත මහත්තයෙකුයි එයාගේ නෝනයි දෙන්නට හිටියේ එක පුතයි. ඔන්න දවසක් දෙන්න ශාස්ත්‍රයක් බලන්න ගියා. එතනදී ශාස්ත්‍රකාරයා කිව්වා එක පුතෙක් ඇති වහාම උපත් පාලන කොපු දැම්මම පාවිච්චි කරන්න කියලා. පස්සේ සාටක මහත්තයා ඇහුවා ඇයි ඒ කියලා. මෙතනින් එහාට එන්නේ හැවිචෝල් සෙට් එකක්. උන් ලොකු වුණාම මේ රට ගිනි තියනවා. ඒ නිසා දැම්ම ඒකෙන් වලකින්න කියලා කිව්වා. ගිරියප්පට. ඉතින් දැන් මේ කාගෙනද කියන්නේ? ශාස්ත්‍රකාරයා කියලා තියෙනවා ඊළඟට උපදින්නේ දරුවෝ නෙවෙයි කපුටෙකුයි මයිනෙකුයි නිතරම මට මාර විදියට වැරදුනා කියන මෙලෝ වැදගම්මකට නැති කිව්යි කියලා. වැඩ? ශාටක මහත්තයා වහාම ගියා ඔය උපත් පාලන ඔපු භාවිතය ගැන හොයන්න නෝන මහත්තයත් එක්ක. ඔන්න දැන් උපත් පාලන උපදේශකයා මේ කරන ක්‍රමය දෙන්නට කියලා දෙන්න පටන් ගත්තා. මේක දාන හැටි. ඔව්. ඉතින් අර උපදේශකයාට නෝන මහත්තයා ඉන්න තැන මේක වැදගත් විදිහට කියලා දෙන්න එපාය. ඔව්. ඉතින් මේ කොපු භාවිතය කියලා දුන්නේ දබරැඟිල්ලට කොපුව දාලා පෙන්නලා. ඔව් ඉතින් ගෑනු කෙනෙක් ඉස්සරහ සංවර වෙන්න එපායනේ. ඉතින් දෙන්න ගෙදර ඇවිල්ලා ඉතින් අර ශෘංගාරයෙන් යුතුව ශයනයේ වැඩ කටයුතු පටන් ගත්ත කියමුකෝ. ඉතින් වැඩේ සාර්ථක වුනේ නැත්තේ ඇයි? පොට උඩ දන්නවද මොනවද වෙලා තියෙන්නේ කියලා? මේ මොකද වෙලා තියෙන්නේ? අරක හිල්ලලාද? නෑ මෝඩ මීහරකෝ මේ යකා සයනේ කාර්ය කරලා තියෙන්නේත් අරක දවරැගිල්ලට දාගෙන. ලයික් දාන්න